everyone. I'm your English teacher Udeshika Weerasuriya. ඉතින් අද අපි කතා කරන්න හදන්නේ හැමෝම කරන කොමන් මිස්ටේක් එකක් ගැන. ඔයාලට කියන්න ඕනේ මම හොඳින් ක්‍රිකට් ක්‍රීඩා කරනවා කියලා. කොහොමද අපි මේක කියන්නේ? I play cricket good. I play cricket good. මේක හරිද? Is it correct? නැහැ. මේක වැරදි. ඇයි මේක වැරදි වෙන්නේ? Good කියලා කියන්නේ මොකද්ද? ඇඩ්ජෙක්ටිව් එකක්. ඒ කියන්නේ නාම විශේෂණයක්. එතකොට අපිට මෙතනදී good කියන එක පාවිච්චි කරන්න බෑ. I play cricket good. අපිට good කියන එක පාවිච්චි කරන්න බැහැ. එතකොට අපිට මෙතනදි විස්තර කරන්න ඕන මොකද්ද? කොහොමද අපි මේක ප්ලේ කරන්නේ? හොඳින්. කොහොමද අපි ප්ලේ කරන්නේ? හොඳින්. එහෙනම් අපිට මෙතනදී අපි කරන දේ විස්තර කරන්න අවශ්‍ය වෙන්නේ මොකද්ද? ඇඩ්වර්බ් එකක්. මොකද්ද? ඇඩ්වර්බ් එකක්. ඒ කියන්නේ ක්‍රියා විශේෂණයක්. මොකටද අපි ඇඩ්වර්බ් කියලා කියන්නේ? ක්‍රියා විශේෂණ වලට. එතකොට good කියලා කියන්නේ මොකද්ද? ඇඩ්ජෙක්ටිව් එකක්. එහෙනම් අපි මෙතනදී භාවිතා කරන්නේ well කියන ඇඩ්වර්බ් එක. I play cricket well. I play cricket well. එහෙනම් ආයෙත් මේ මිස්ටේක් එක කරන්න එපා. මේ වගේ වැදගත් ඉංග්‍රීසි ලෙසන් ෆලෝ කරන්න කැමති නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝම සතුටින් පරිස්සමින් ඉන්න.